හායි කොහොමද ඔයාලට? ඔන්න ඉතින් අද මම අරගෙන ආවා මම ඊයේ රෑට හදපු කෑම එකේ වීඩියෝ එකක්. ඊයේ රෑට අපි කෑවේ ඉදියාප්ප. ඉතින් මේ ඉදියාප්ප නම් මම හදලා නෙමෙයි මේවා කඩෙන් ගත්ත ඒවා. ඉතින් මේ ඉදියාප්ප එක හරිම ලේසියි අපිට කඩෙන් ගෙනල්ලා විනාඩියක් විතර මයික්‍රෝවේව් දාලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ස්ටීම් කරලා ගන්නත් පුළුවන්. නිකන් රත් කරගන්න විතරයි තියෙන්නේ. ඉතින් ලොකු ඉදියාප්ප වලට පේනවා ඇති. එකෙන් 3ක් විතර කෑවහම ඇත්තටම ඇති. ඉතින් මේ වගේ රස ඉස්සු කරියක් මම හදාගත්තා. ඉතින් රසට ඉස්සෝ එකක් හදාගන්න විදිහ මම මගේ YouTube channel එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. ඔයාලට මගේ channel එකට ආවා නම් ඒ රෙසිපි එක බලා ගන්න පුළුවන්. ඉතින් ඒකත් එක කන්න මම රස සම්බෝලයක් හදාගත්තා. ඉතින් මේ සම්බෝලේ මම අද හදාගත්තේ කොච්චි දාලා. ඉතින් කොච්චි දෙහි ඇඹුල් දාලා හදාගත්තාම හරිම රසයි තියාප්ප එක්ක ඊළඟට බිත්තරේකුත් තම්බ ගත්තා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ඊයේ රෑ අපේ ගෙදර කෑම එක ලෑස්ති උනේ. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න.